Conversation between husband and wife. බිරිඳ සහ සැමියා අතර ඉංග්‍රීසි කතාබහක් තමයි අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මුලින්ම ඉල්ලීමක් කරනවා ඔයා පුළුවන් නම් මේ වීඩියෝ එක මේ conversation එක ඉවර වෙනකම් බලන්න. මොකද ඔයා විවාහ වෙලා ඉන්න කෙනෙක් නම් බලන්න ඔයාලා දෙන්න අතරත් මේ වගේ conversation මේ වගේ සාකච්ඡා තියනවද කියලා. මුලින්ම වයිෆ් අහනවා how was your day at the office dear. මෙතන dear කියන එකට මම බබා කියන වචනය පාවිච්චි කරනවා ආදරෙන් කියන වචනයක් හින්දා ඔයා කැමති වචනයක් මෙතෙන්ට දාගන්න. ඒකේ ප්‍රශ්නයක් නැහැ. dear කියන්නේ ඔයා ගොඩාක් ආදරය කරන ආදරණීය කියන තේරුමක් එන තැනක්. how was your day at the office. ඔයාගේ ඔෆිස් එකේ අද දවස ගත වුණේ කොහොමද? හවසට හස්බන්ඩ් ගෙදර ඇවිල්ලා ඒ දෙන්න කරන සාකච්ඡාවක් තමයි මේ වීඩියෝ එකේ යන්නේ. ඊට පස්සේ හස්බන්ඩ් it was the same as usual. Same as usual කියලා කියන්නේ වෙනද වගේමයි, කිසිම වෙනසක් නැහැ, සාමාන්‍ය විදිහට ගත වුණා. It was the same as usual එක වෙනද වගේමයි ගෙවුනේ. wife ඊට පස්සේ කියනවා you seem different today. Everything all right. different කියලා කියන්නේ පේන විදිහට ඔයා ටිකක් අද වෙනස් වගේ. You seem different today. everything all right. මොකක්hari ප්‍රශ්නයක්ද? හැමදේම හොඳින් නේද? you seem different today. everything all right. ඔයා අද ටිකක් වෙනස් වගේ, හැමදේම හොඳින්ද? ඊට පස්සේ හස්බන්ඩ් උත්තර දෙනවා yes dear, everything is fine. I just had a busy day at the office. ඔව් බවා, හැමදේම හොඳින්. everything is fine. හැබැයි ඔෆිස් එකේ අද මට ටිකක් බිසි දවසක් තමයි ගත කරන්න සිද්ධ වුණේ වැඩ ගොඩක් එක්ක. I just had a busy day at the office. ඔෆිස් එකේ වැඩ ගොඩක් එක්ක තමයි ගෙවුනේ. wife ඊට පස්සේ කියනවා ඕකේ එහෙනම් ඉතින් අවුලක් නෑනේ කියලා එයා කියනවා. ඊට පස්සේ husband අහනවා wife ගෙන් how was your day. ඔයා අද දවස කොහොමද ගත කළේ? did you do anything interesting today. interesting කියලා කියන්නේ විශේෂ දෙයක්, ඔයා කැමති දෙයක්, අලුත් දෙයක් ඔයා කළාද? did you do anything interesting today. ඔයාගේ දවස කොහොමද අද ගත වුණේ? ඊට පස්සේ wife ටිකක් දිග ආන්සර් එකක් දෙනවා oh I learned a new recipe on the internet today. I was thinking of trying it for dinner tomorrow. මම net එකෙන් ඉන්ටර්නෙට් එකෙන් බලලා අලුත් රෙසිපි එකක් ඉගෙන ගත්තා. අලුතෙන් කෑම හදන විදියක් ඉගෙන ගත්තා. I was thinking මම හිතුවේ ඒක හෙට රෑ කෑමට හදලා බලන්න. I was thinking of trying it for dinner tomorrow. husband ඊට පස්සේ කියනවා නියම interesting. What is that recipe. මොකක්ද ඒ කෑම වට්ටෝරුව? එයා ආසයි දැනගන්න මොකක්ද ඒ රෙසිපි එක, මොකක්ද ඒ කෑම වට්ටෝරුව? What is that recipe. ඊට පස්සේ wife දෙනවා ආය ආන්සර් එකක් ටිකක් දිග ආන්සර් එකක්. It's a variation of grilled chicken. grilled chicken කියලා කියන්නේ මස් බැදලා හදන කෑම වේලකට. I know this is your favorite dish. මන් දන්නවා මේක තමයි ඔයාගේ කැමතිම කෑම. favorite dish කියලා කියන්නේ කැමතිම කෑම කියන එක. So I thought it would try something new with it. ඉතින් මම හිතුවා ඒකත් එක්ක අලුත් විදිහේ කෑමක් හදන්න. I thought I would try something new with it. ඊට පස්සේ husband කියනවා that is wonderful dear. Can't wait to try it out. ඒක නම් නියමයි බබා, මට බලන් ඉන්න බෑ, තවදුරටත් ඉවසන්න බෑ ඒක රස බලනකම්. ඒ කියන්නේ ඉවසිල්ලක් නෑ ඒක රස බලනකම් කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ can't wait to try it out. ඊට පස්සේ wife අහනවා why do I feel like you do not spend enough time with me these days. මේක පොදු චෝදනාවක්. ඇයි මට හිතෙන්නේ මේ දවස්වල මාත් එක්ක වැඩි කාලය ගත කරන්නේ නැහැ කියලා. why do I feel like. ඇයි මට එහෙම දැනෙන්නේ? you do not spend enough time. ඇති තරම් කාලය මේ දවස්වල මාත් එක්ක ගත කරන්නේ නැහැ කියලා with me these days. ඊට පස්සේ husband මේ විදිය උත්තරයක් දෙනවා I already told you I was busy. මං කලිනුත් ඔයාට දැනටමත් කලිනුත් ඔයාට කිව්වනේ මම කාර්යබහුල වෙලා හිටියේ කියලා. by the time I get home. මම ගෙදර එන වෙලාවට I am
totally exhausted. Exhausted කියලා කියන්නේ ඔයා ගොඩාක් මහන්සි වුණාට පස්සේ ඔයාට දැනෙන හැඟීම අපි කියන්නේ හෙම්බත් වෙලා ඉන්නවා කියලා. I'm totally exhausted කියලා කියන්නේ මම හොඳටම හෙම්බත් වෙලා ඉන්නේ කියන එක. ඊට පස්සේ Wi-Fi චෝදනාවක් කරනවා. You never spend any time with me. All you think about is work. ඔයා කවදාවත් මාත් එක්ක කාලය ගත කරන්නේ නෑනේ. ඔයා හැම වෙලේම හිතන්නේ වැඩ ගැන. All you think about is work. ඊට පස්සේ husband මේ චෝදනාවට මෙහෙම උත්තර දෙනවා. Now that is not true. You know that I have to feed a family, right? ඒක දැන් ඇත්ත කතාවක් නෙමෙයි. ඒ කතාව දැන් කියන්න එපා. You know ඔයා දන්නවනේ මට පවුලක් පෝෂණය කරන්න තියෙනවා. මට පවුලක් බලා ගන්න තියෙනවා කියලාත් අපිට කියන්න පුළුවන්. Feed a family. You know that I have to feed a family, right? ඊට පස්සේ wife සාමාන්‍ය උත්තරයක් දෙනවා. I understand. මට තේරුම් ගන්න පුළුවන්. මට තේරෙනවා. But I feel your work is getting in the way of us having quality time together. මෙතන වැදගත් වචනයක් තියෙනවා. Getting in the way කියලා කියන්නේ අපි දෙන්න අතර තියෙන කාලය අඩු කරන්න ඒක හේතු වෙනවා කියන එක. මට තේරුම් ගන්න පුළුවන්. I understand. But I feel මට දැනෙනවා ඔයාගේ වැඩ අපි දෙන්න අතර තියෙන හොඳ කාලයට බාධාවක් කියන එක. Work is getting in the way of having quality time together. අපි ගත කරන හොඳ කාලයට ඔයාගේ වැඩේ බාධාවක් කියලා මට දැනෙනවා කියලා එයා කියනවා. husband ඊට පස්සේ උත්තරයක් දෙනවා මේ විදිහේ I'm sorry මට සමා වෙන්න. I did not realize that is was getting in our way. මට ඒක තේරුනේ නැහැ ඒක බාධාවක් කියලා. මට කිසිම වෙලාවක හිතුනේ නැහැ. To make it up වෙනසකටත් එක්ක ඒක මග හැරෙන්නත් එක්ක to make it up කියන්නේ ඒක. How about we have a dinner date this weekend? මේ සතියන්තේ dinner date එකක්. ඒ කියන්නේ රෑ කෑමකට එළියට යන්න දාගත්තොත් කොහොමද කියලා husband අහනවා. ඒකට නම් ගොඩක් සතුටුයි wife-ට. That sound wonderful. I'm glad that we get to spend some time together. ඒක නම් නියම අදහසක් කියන එක තමයි that sound wonderful කියලා කියන්නේ. I'm glad මට ගොඩක් සතුටුයි අපි එකට කාලය ගත කරන එක සම්බන්ධයෙන්. I'm glad that we get to spend some time together. ඊට පස්සේ husband ආපහු කියනවා me too. ඔව් මටත් එහෙමම තමයි. I'm sorry that I couldn't spend more time with you before. මට සමා වෙන්න එක්ක ලොකු කාලයක් මීට කලින් ගත කරන්න බැරි වෙච්ච එක ගැන. It is not that I did not want to. මේක වැදගත් කතාවක්. ඒකෙන් කියන්නේ මට ඒක ඕන උනේ නැහැ කියලා නෙමෙයි. But because of my work මගේ වැඩත් එක්ක ඒක මට කරගන්න බැරි වුණා. wife ඊට පස්සේ කියනවා I understand. මට ඒක තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ husband මෙහෙම කියනවා thank you dear. ඒක තේරුම් ගත්තට අනේ ස්තුතියි බබා කියලා. ඊට පස්සේ wife යෝජනාවක් කරනවා. අර යෝජනාව තමයි how about we go on a dinner date. ඉතින් එහෙනම් අපි රෑ කෑමකට ගියොත් මොකද? How about we go on a dinner date. ඊට පස්සේ husband ආපහු ඒක ස්ථිර කරනවා sounds good. I'll make reservations today. reservations කියලා කියන්නේ ඔයාට පුළුවන් හොටෙල් එකට කතා කරලා අපි මේ දවසේ කෑමකට එනවා කියලා වෙන් කිරීමක් කරන්න. ඊට පස්සේ ඒ වෙලාවේ ටේබල් වලට වෙන් කරලා තියෙනවා. ඉතින් reservation එකක් කියන්නේ ඒක. මං අදම වෙන් කිරීමක් කරන්නම්. I'll make reservations today. wife කියනවා wonderful. ඒක නම් නියමයි. I just can't believe that it's been 4 years since we got married. මට හිතා ගන්නවත් බෑ මට විශ්වාස කරන්නත් බෑ අපි බැඳලා අවුරුදු 4ක් ගත වුණා කියලා. been 4 years since we got married. අපි බැඳපු දවස් ඉඳන් අවුරුදු 4ක් ගත වුණා කියන එක මට විශ්වාස කරන්න බෑ. me too. මටත් එහෙමම තමයි. it seems like we just met yesterday. මට දැනෙන්නේ ඒක අපිට දැනෙන්නේ ඊයේ අපි හම්බුණා වගේ. wife ඊට පස්සේ කියනවා it's strange how time flies when you are an adult. ඔයා වැඩිහිටියෙක් වුණාම කොච්චර ඉක්මනට කාලය ගත වෙනවද කියන එක නම් හිතා ගන්න බෑ. ඒක හරි අමුතුයි. ඔයාට මේක දැනෙලා තියෙනවද? ඔයා පොඩි කාලේ ගත වුණාට වැඩිය ගොඩාක් වේගෙන් ඔයා වැඩිමල් කාලේ නැත්තම් ඔයා වැඩිහිටියෙක් වුණාට පස්සේ කාලය ගත වෙනවා. ඒක ඇත්තක්. husband ඊට පස්සේ කියනවා indeed ඇත්ත වශයෙන්ම සත්‍ය වශයෙන් මේක හරි. I can't help but wonder where all those years went. I can't help කියලා කියන්නේ මට ඒක පාලනය කරන්න බෑ. මට ඒක නවත්තන්න බෑ.
හැබැයි මට හිතාගන්නත් බෑ ඒ අවුරුදු ටික කොහොමද ගත වුණේ කියන එක. I can't help but wonder where all those years went. wife ඊට පස්සේ මේ වගේ උත්තරයක් දෙනවා. As long as I get to spend my time with you, I have no qualms. මම ඔයත් එක්ක කාලය ගත කරන තාක්කල් මට කිසිම අවුලක් අපහසුතාවයක් දැනෙන්නේ නෑ කියන එක තමයි wife කියන්නේ. qualms කියලා කියන්නේ අපහසුතාවල් වලට I have no qualms කියලා කියන්නේ මට කිසිම අවුලක් නෑ කියන එක. ඔයත් එක්ක කාලය ගත කරන තාක්කල් as long as I get to spend my time with you. ඊට පස්සේ husband සතුටුයි. Oh dear wife, you read my mind. මගේ දයාබර බිරිඳ, මගේ ආදරණීය බිරිඳ, ඔයා මගේ හිත කියවනවා. You read my mind. ඒ වගේම ආපහු husband කියනවා let me tell you a secret. මට පොඩි රහසක් කියන්න දෙන්න. මම ඔයාලට රහසක් කියන්නද? You are the best thing that ever happened to me. මම ඔයාලට රහසක් කියන්නද? ඔයා තමයි මට මෙච්චර කාලයකට මේ ජීවිත කාට ලැබුච්ච හොඳම දේ. wife ඊට පස්සේ hina වෙලා කියන එක තමයි මෙතන හා හා කියලා තියෙන්නේ. හා හා I love you dear. මම ඔයාට ආදරේ බබා කියලා wife කියනවා. husband අවසානයේදී කියනවා I love you too. මමත් ඔයාට ආදරේ. මෙතනින් මේ English conversation එක අවසන් වෙනවා. ඉතින් මේ වගේ conversations ඔයාගේ life එකට වැදගත් වෙන දේවල් දිගටම බලන්න කැමති නම් අපිව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.